මට හංගන්න දෙයක් නැහැ. මට කරන්න දෙයක් නැහැ. මට දෙන්න දෙයක් නැහැ. මට කියන්න දෙයක් නැහැ. ඔන ඔය විදිහට ඔය සිංහල අදහස් අපි කොහොමද ඉංග්‍රීසි වලින් කතා කරන්නේ? ඔයා මේ වීඩියෝ එකෙන් අන ඒ පිළිබඳව තමයි සෑහෙන උදාහරණ ප්‍රමාණයක් ඉගෙන ගන්න යන්නේ. මට හංගන්න දෙයක් නැහැ. මේක අපි කොටස් දෙකකට අරගෙන ඉගෙන ගමු. පළවෙනි කොටසට එනවා I have nothing to කියන වචන හතර. I have nothing to. I have nothing to. I have nothing to කියන වචන හතර එනවා. ඊට පස්සේ දෙවෙනි කොටසට තනි ක්‍රියාපදයක් පාවිච්චි කරන්න තමයි තියෙන්නේ. දැන් මට හංගන්න දෙයක් නැහැ කියන අදහස ගන්න අපි මුලින්ම එකතු කරන්න ඕනේ I have nothing to. හංගනවට අපි කියනවා height කියන ක්‍රියාපදය. එතකොට මට හංගන්න දෙයක් නැහැ. I have nothing to කියන වචන හතරට හංගනවා කියන ක්‍රියාපදය එකතු වෙන්න ඕනේ. ඒ කියන්නේ height. I have nothing to height. මට හංගන්න දෙයක් නැහැ. I have nothing to hide. I have nothing to hide. සමහර වෙලාවට ඔයා යාළුවොත් එක්ක එහෙම කතා කරද්දී කියනවානේ මට ඉතින් හංගන්න දෙයක් නැහැනේ. මට හංගන්න දෙයක් නැහැ. I have nothing to hide. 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 මාත් එක්කම මේක කීප වතාවක් කියන්න. එතකොට ඔයාලට හොඳ පුහුණුවක් එයි. I have nothing to hide. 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 එහෙනම් දැන් මේ අපි ප්‍රැක්ටිස් කරන්න යන වාක්‍ය හැම එකටම වගේ I have nothing to. එතකොට මම කියන අදහසත් එක්ක තමයි I have nothing to. මම කියන වචනේත් එක්ක තමයි I have nothing to. එතකොට මම කියන්නේ I have nothing to. ඊට පස්සේ ක්‍රියාපදේ. ඕකේ? දැන් ඕක he she වගේ පුද්ගලයෝ පාවිච්චි කරද්දී ඒ have එකේ has වෙනවා. එතකොට she has nothing to. එහෙම නැත්නම් he has nothing to. ඉතින් අපි එහෙම කොටස් පාවිච්චි කරලා ඉගෙන ගමු. ඒ මුල් කොටස I have nothing to. I have nothing to කියන වචන හතරට ක්‍රියාපදයක් එකතු කරලා අපි ප්‍රැක්ටිස් කරලා බලමු. ඔයා කැමතිද ඉංග්‍රීසි හෝඩියේ ඉඳලා ඒ කියන්නේ මුල ඉඳලම ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න? ඉංග්‍රීසි අකුරු ලියන්න, අකුරු ගලපලා වචන හදන්න, වචන ගලපලා වාක්‍ය හදන්න, ඒ වාක්‍ය එකතු කරලා ලස්සනට ඉංග්‍රීසි කතා කරන්න මුල ඉඳලා ඉගෙන ගන්න ඔයා කැමතිද? එහෙම ඔයා කැමති නම් ඔයාට පුළුවන් මාර්තු 7 වෙනිදා ඒ කියන්නේ බ්‍රහස්පතින්දා රාත්‍රී 7:30ට පටන් ගන්න මගේ අලුත්ම ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න. මේ සඳහා කිසිම ඉංග්‍රීසි දැනුමක් අවශ්‍ය නැහැ. කිසිදු මූලික ඉංග්‍රීසි දැනුමක් තියෙන්න අවශ්‍ය නැහැ. ඔයාට ABCD වත් ලියන්න බැරි වුණා කියලා කිසිම ප්‍රශ්නයක් නැහැ. හැම දෙයක්ම මුල ඉඳලම ඉතාමත් සරලව නිවැරදිව උගන්වනවා. ඉතින් මේ පාඨමාලාව සෑම සතියකම බ්‍රහස්පතින්දා රාත්‍රී 7:30 ඉඳලා 9:30 වෙනකන් තියෙනවා. ඒ විදිහට මාස 3ක් තියෙනවා. මාස 3ටම අය කිරීම වෙන්නේ රුපියල් 3000ක් විතරයි. ඉතින් ඒක ඉතාමත් සුළු මුදලක්. ඉතින් ඔයාලට පුළුවන් මේ පාඨමාලාවට සම්බන්ධ වෙලා මුල ඉඳලම ඉතාමත් ලස්සනට සරලව නිවැරදිව ඉංග්‍රීසි ඉගෙනගෙන ඉංග්‍රීසි කතා කරන තත්ත්වයට පුහුණු වෙන්න. ඉතින් මේ සඳහා ඔයා උනන්දුවක් තියනවා නම් මේ ස්ක්‍රීන් එකේ සඳහන් වෙලා තියෙන මගේ WhatsApp නම්බර් එකට ඔයාගේ නම සඳහන් කරලා මට මැසේජ් එකක් එවන්න මුල ඉඳලම උගන්වන ඉංග්‍රීසි පාඨමාලාවට. ඒ කියන්නේ ABCD ඉඳලම උගන්වන ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා. ඊට පස්සේ ඒ පිළිබඳව සියලුම තොරතුරු මම ඔයාලට ලබා දෙනවා. ඔයාලට පුළුවන් මාර්තු මාසේ 7 වෙනිදා ඒ කියන්නේ බ්‍රහස්පතින්දා රාත්‍රී 7:30 ඉඳලා ඒ පාඨමාලාවට සම්බන්ධ වෙලා ලස්සනට ඉංග්‍රීසි පුහුණු වීම කරන්න. එහෙනම් මතකදී පළවෙනි උදාහරණේ මට හංගන්න දෙයක් නැහැ. I have nothing to hide. මට දෙන්න දෙයක් නැහැ. සමහර වෙලාවට ඔයා කියනවා මට දෙන්න දෙයක් නැහැ. දෙනවට අපි කියන්නේ give කියලා. දෙනවට give.
එතකොට මට දෙන්න දෙයක් නැහැ. I have nothing to කියන වචන හතර එනවා. ඊට පස්සේ දෙනවට කියන ක්‍රියාපදේ give. I have nothing to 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 give. මට දෙන්න දෙයක් නැහැ. මට කරන්න දෙයක් නැහැ. කරන්න වැඩක් නැහැ මට. සමහරවිට අපි කියනවානේ are you free today? ඔයාද ෆ්‍රීද? මට අද කරන්න දෙයක් නැහැ. මට කරන්න දෙයක් නැහැ. යමක් කරන මට අපි කියන්නේ do කියලා. I have nothing to ඒ වචන හතර මුල් කොටසට එකතු වෙන්න ඕනේ. ඊට පස්සේ යමක් කරනවට අපි කියනවා do කියලා. දැන් ওই කොටස් දෙක සම්බන්ධ වුණාම අදහස එන්නේ වාක්‍ය වෙන්නේ I have nothing to do. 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 මට කරන්න දෙයක් නැහැ. I have nothing to do. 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 මට කියන්න දෙයක් නැහැ. යමක් කියනවට අපි කියනවා say කියලා. say. tell කියන අදහස ගන්න පුළුවන්. හැබැයි tell වලින් පස්සේ ඒකේ කතාව අහන කෙනාව අපි බොහෝ වෙලාවට පාවිච්චි කරනවා. දැන් අපි say කියන වචනේ ගමුකෝ. I have nothing to say. I have nothing to say. මට කියන්න දෙයක් නැහැ. I have nothing to say. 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 මට මිලදී ගන්න දෙයක් නැහැ. මට ගන්න මොකුත් නැහැ. Everything is at home. හැමදේම ගෙදර තියෙනවා. මට මිලදී ගන්න දෙයක් නැහැ. I have nothing to මිලදී ගන්නවට buy. I have nothing to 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 buy. මට පූජා කරන්න දෙයක් නැහැ. ප්‍රදානය කරන්න මට දෙයක් නැහැ. කෙනෙකුට යම් දෙයක් පූජා කරන්න මන් සතු දෙයක් නැහැ. අපි යමක් පුද කරනවට කියනවා offer කියලා. offer. එතකොට මට පූජා කරන්න දෙයක් නැහැ, පුද කරන්න දෙයක් නැහැ. I have nothing to offer. I have nothing to offer. I have nothing to offer. සමහර වෙලාවට සමහරු කියනවා මට මේ ඉගෙන ගන්න දෙයක් නැහැ මේ දේවල් වල. මම දන්නවා මේ දේවල්. Okay? මට ඉගෙන ගන්න දෙයක් නැහැ. I have nothing to learn, but we learn until we die. ඒත් අපි මරණකම් ඉගෙන ගන්නවා. එතකොට සමහරු කියනවානේ මට ඉගෙන ගන්න දෙයක් නැහැ. I have nothing to learn. යම් කිසි ශාස්ත්‍රයක් පිළිබඳව යම් කෙනෙක් හොඳ අවබෝධයක් ලබාගෙන තියෙනවා. එතකොට එයා කියනවා මට ඉගෙන ගන්න දෙයක් නැහැ. I have nothing to learn. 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 එහෙනම් මේ පැටර්න් එකත් එක්ක කතා කරන එක හරිම සරලයි. මුලින්ම I have nothing to කියන වචන හතර එන්න ඕනේ. ඊට පස්සේ එතනින් පස්සේ ක්‍රියාපදයක් එකතු කරන්න ඕනේ. Okay? right. දැන් ඔයා කියනවා මට කතා කරන්න දෙයක් නැහැ. කතා කරනකොට අපි කලින් කිව්වේ කියනවට say. දැන් මෙතන කියන්නේ කතා කරන්න. මට කතා කරන්න දෙයක් නැහැ. I have nothing to talk. කතා කරනවට talk. I have nothing to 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 talk. මට තේරුම් ගන්න දෙයක් නැහැ. I know everything. මං හැමදේම දන්නවා. යම් මොනවා හරි දෙයක් ගැන කෙනෙක් හැම දෙයක්ම දන්නවා. එහෙම වෙන්න පුළුවන්. යම් ශාස්ත්‍රයක් පිළිබඳව යම් කිසි කෙනෙක් හැමදේම දන්නවා වෙන්න පුළුවන්. එතකොට එයා කියනවා මට තේරුම් ගන්න දෙයක් නැහැ. මට තේරුම් ගන්න දෙයක් නැහැ. I have nothing to තේරුම් ගන්නවා understand. I have nothing to understand. I have nothing to
understand. I have nothing to understand. මෙතනදී මම මේ I වෙනුවට you ගන්න පුළුවන්. we ගන්න පුළුවන්. they ගන්න පුළුවන්. ඒ වගේ වචන I වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම කිව්ව පළවෙනි උදාහරණේ තමයි මට හංගන්න දෙයක් නැහැ කියලා. I have nothing to. I have nothing to. හංගනවා hide. I have nothing to hide. I වෙනුවට අපි you දැම්මොත් ඔයාට හංගන්න දෙයක් නැහැ. You have nothing to hide. I වෙනුවට you replace වෙනවා. You ආදේශ වෙනවා. එතකොට you have nothing to hide. You have nothing to hide. අපිට හංගන්න දෙයක් නැහැ. අපි එහෙමත් කියනවානේ අපිට හංගන්න දෙයක් නැහැ. එතකොට අර I තිබුණ දැනට we භාවිතා කරන්න ඕනේ. We have nothing to hide. We have nothing to hide. We have nothing to hide. එයාලට හංගන්න දෙයක් නැහැ. ඔවුන්ට හංගන්න දෙයක් නැහැ. They have nothing to hide. එතකොට අර I තිබුණ තැනට they භාවිතා කරන්න ඕනේ. They have nothing to hide. හැබැයි ඔතෙන්ට I වෙනුවට දැන් I have nothing to hide කියන එකේ I වෙනුවට she දැම්මොත් he දැම්මොත් තව කෙනෙකුගේ නමක් අමල් නිමල් සුනිල් කමල් father mother ඔය වගේ කෙනෙක් දැම්මොත් එතකොට have පාවිච්චි කරන්න බෑ. දැන් මට හංගන්න දෙයක් නැහැ. I have nothing to hide. ඔයාට හංගන්න දෙයක් නැහැ. You have nothing to hide. අපිට හංගන්න දෙයක් නැහැ. We have nothing to hide. එයාලට හංගන්න දෙයක් නැහැ. They have nothing to hide. එතනදී have තමයි පාවිච්චි උනේ. හැබැයි ඔයාට කියන්න ඕනේ ඇයට හංගන්න දෙයක් නැහැ. එතකොට she have නෙමෙයි she has. She has nothing to hide. She has nothing to hide. She ආපු ගමන් have එක has වෙන්න ඕනේ. She has nothing to hide. ඇයට හංගන්න දෙයක් නැහැ. She has nothing to hide. ඔහුට හංගන්න දෙයක් නැහැ. He has nothing to hide. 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 අමල්ට හංගන්න දෙයක් නැහැ. Amal has nothing to hide. Amal has nothing to hide. Amal has nothing to hide. මගේ සහෝදරයාට හංගන්න දෙයක් නැහැ. My brother has. My brother කියන්නේ එක්කෙනෙක්නේ. My brother has nothing to hide. My brother has nothing to hide. අම්මට හංගන්න දෙයක් නැහැ. Mother has nothing to hide. තාත්තට හංගන්න දෙයක් නැහැ. Father has nothing to hide. විදුහල්පතිතුමාට උතන හංගන්න දෙයක් නැහැනේ. විදුහල්පතිතුමාට මොනවා හරි කාරණයක් සම්බන්ධයෙන් හංගන්න දෙයක් නැහැ. The principal has. විදුහල්පති කිව්වහමත් එක පුද්ගලයෙක්. ඒ නිසා has. The principal has nothing to hide. right එහෙනම් මම මේ හැමදේම පැහැදිලි කරලා දුන්නා. මේ nothing to hide, have nothing to hide, එහෙම නැත්නම් has nothing to hide කියන කොටසෙන් පස්සේ have nothing to hide, I have nothing to hide, you have nothing to hide, we have nothing to hide, they have nothing to hide, she has nothing to hide, he has nothing to hide, Amal has nothing to hide. එතකොට have nothing to, has nothing to. ඊට පස්සේ තමයි hide කියන ක්‍රියාපදේ දැම්මේ. hide කියන ක්‍රියාපදේ වෙනුවට do, tell, say, understand, offer ඔය වගේ ක්‍රියාපද සෑහෙන ප්‍රමාණයක් මම කියලා දුන්නා. right. Hope you could understand this well. Then let's meet with another useful video like this. අපි තවත් මේ වගේම ප්‍රයෝජනවත් ඒ වගේම ප්‍රායෝගිකව අපිට එදිනදා භාවිතා කරන්න පුළුවන් වීඩියෝ ලෙසන් එකක් එක හම්බෙමු. right. So goodbye. Take care.